YouTube channel. Ada mama gulunde Verbs පාඩමේ තවත් කොටසක් විදිහට ලෞකික පාඩම මගේ නගලා දීලා තියෙනවා. මම කලින් වීඩියෝ වල verb දෙකදී පිළිබඳව සාකච්ඡා කරා. ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එකේ අවසානයේ තියෙන ප්ලේලිස්ට් එකේ ගිහිල්ලා වීඩියෝ එක බලන්න. අපි අද පාඩම විදිහට කියන පාඩම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. ඊට කලින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට අලුත් නම් දැන් මම subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඒ වගේම ඔයගොල්ලෝගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. එහෙනම් අපි අලුත් පාඩමට යමු. Verbs පාඩම යටතේ අපි be verb there be පිළිබඳව අපි සාකච්ඡා කරා කලින් වීඩියෝ වල. අද අපි have කියන කොටස පිළිබඳව අපි මේ වීඩියෝ එකෙන් අද අපි සාකච්ඡා කරනවා. මුලින්ම මතක් කරන්න ඕන ඔයාලා අපේ වීඩියෝ එකට අලුත් නම් මගේ channel එක දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයගොල්ලෝගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. have වලින් අයිති දේ පිළිබඳව have වලින් අයිති දේ පිළිබඳව ප්‍රකාශ කිරීමට අපි මේ have කියන පදය භාවිතා කරනවා. has have ඉන්නවා තිබෙනවා. had සිටියා තිබුණා. will have shall have සිටීවි තිබේවි. has had have had ඉඳලා තිබෙනවා තිබිලා තිබෙනවා. had had ඉඳලා තිබුණා තිබිලා තිබුණා. will have had shall have had ඉඳලා තිබේවි තිබිලා තිබේවි. අපි දැන් බලමු මේ have කියන පදේ භාවිතා කරගෙන වාක්‍යයක් නිර්මාණය කරන ආකාරය පිළිබඳව අපි දැන් අවධානය යොමු කරමු. subject have to කියන පදයට එක්ක verb එක අපි stem එක තියලා object එකයි ist එකයි තියනවා. අපි දැන් මේ සූත්‍රය භාවිතේ වාක්‍ය කිහිපයක් නිර්මාණය කරමු. She has to a boyfriend. ඇයට යාළු පිරිමි කෙනෙක් ඉන්නවා. Supon have many cars. සුපොන්ට ගොඩක් වාහන තිබෙනවා. They had to long house. ඔවුන්ට විශාල ගෙයක් තිබුණා. Party had to 2 days ago. උත්සවය දින දෙකකට පෙර තිබිලා තිබුණා. Sunil has to chair to sit the classroom. සුනිල්ට පන්තියේ ඇතුලේ වාඩි වෙන්න පුටුවක් තිබෙනවා. අපි දැන් බලමු මේ පද යොදාගෙන ප්‍රශ්නයක් අසන ආකාරය පිළිබඳව අපි දැන් සාකච්ඡා කරමු. She has to a boyfriend. Has she to a boyfriend? She has not to a boyfriend. Hasn't she to a boyfriend? She has to a boyfriend. Has she? She has not to a boyfriend.
hasn't she? Why has she to a boyfriend? මේ ආකාරයට අපිට ප්‍රශ්න ඇසීමට යොදා ගන්න පුළුවන් මේ වාක්‍ය. අපි දැන් තවත් උදාහරණයකට යමු. Supon have too many cars. Have supon too many cars. Supon have too many cars. Haven't supon too many cars. Supon have too many cars. Have him. Supon have not too many cars. Haven't him. Why have supon too many cars? මං හිතනවා ඔයාලට තේරුණා කියලා. අපි දැන් ඊළඟ උදාහරණයට යමු. They had too long house. Had they too long house? They had too not long house. Hadn't they too long house? They had too long house. Had them. They had not too long house. Hadn't them. Why had they too long house? Then අපි හතරවෙනි උදාහරණයට යමු. Party had 2 days ago. Had party 2 days ago. Party had 2 days ago. Had party 2 days ago. Party had 2 days ago. Had it. Party had 2 days ago. Had it. Why had party 2 days ago? මේ ආකාරයට අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. මම හිතනවා අද පාඩම ඔයගොල්ලෝ තේරුණා කියලා. මේ වගේ අලුත් වීඩියෝ බලන්න මම subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයගොල්ලෝගේ අයිකන් message එකේ දාන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් අපි නැවත හමු වෙමු.